අරුවන් යන්තොක්වර රටකරන් බලමොන්දස ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනය 2023 ජූලි 27 බ්‍රහස්පතින්දා දවස කොයින් මාකට් කැප් එකේ බැලුවොත් මේ වෙනකොට මාකට් සයිඩ්වේස් මූව් වෙන බව පේනවා ග්ලෝබල් ක්‍රිප්ටෝ මාකට් කැප් එක 1.18 trillion 0.5 මාකට් ඩවුන් වුණා මේ මොහොත වෙනකොට බිට්කොයින් ප්‍රයිස් එක බලනනම් මේ තියන්නේ Binance Bitcoin daily chart එක අපි අර කතා කරපු bearish engulfing pattern එක Bitcoin වල වෙන මේ pattern එක ඒකේ strength එක තවමත් පෙන්වමින් තියෙන බවත් ඒකේ හේතුවෙන් මේ වෙනකොට price එක trending downwards බවත් පේන තියෙනවා අද දවසේ මේ මොහොත වෙනකොට price එක drop වෙලා යම් ප්‍රමාණයක recovery එකක් කරන් තියෙනවා දැන් price එක 29.230යි 9 days moving average එක බැලුවොත් ඒක දිගේ price එක drop වෙන බව පේනවා මේ වෙනකොටත් 9 days moving average තමයි මේ පහළට නැමිලා එන white line එක මෙන්න මේ line එක ඒකත් එක්කම price එක drop වෙන බව පේන තියෙනවා. ඉතින් ඊළඟ support level එකක් විදියට recognize support level එකක් විදියට මෙන්න මේ level එක කියන්න පුළුවන් 28465 price එක මේ වෙනකොට oscillator එක පහළ බැලුවොත් stochastic වල already oversold region එකකට reach වෙලා තිබ්බත් මේ down trend එක මෙතනට එන්න බැරි කමකුත් නැහැ overall market එකේ තාමත් negativity එකේම තියෙන නිසා පුංචි මතක් කිරීමක් කරගෙන යමු Patreon එකේ day trade කරන්න interested අයට link එක තියෙනවා YouTube video description box එකේ Patreon කියලා ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවනි. අපි ඊයේ දවසේ සාර්ථක day trading session එකක් අවසන් කරා. මේ තියන්නේ ගත්ත එක ට්‍රේඩ් එකක් එවැනි එක ට්‍රේඩ් එකක් මේ තියෙන අපේ ප්‍රොෆිට් ටාගට් එක අපි ඩොලර් එකක් රිස්ක් කළා 1.50ක් හොයන ක්‍රමය තමයි මෙතනදී අනුගමනය කරන්නේ මේ ට්‍රේඩ් එකේ 2.70ක් 1.50ට වඩා වැඩි ප්‍රොෆිට් එකකට යන්න අවස්ථාව ලැබුණා. ඉතින් මේක ඉච්චර මුල ඉඳන් අගට ප්‍රොෆිට් අවශ්‍ය නැහැ 1.50 තිබ්බනම් මිනිමම් ඒක තමයි අපේ රික්වයර්මන්ට් එක මෙවැනි ට්‍රේඩ්ස් ඊ දවසේ 3-4ක් ගත්තා එකක් කරනකොට ඉතුරු සියල්ලම ප්‍රොෆිට් විදියට අපිට අවසන් කරන්න හැකියාව ලැබුණා. ඉතින් මේක තමයි ක්‍රමය. තමයි රිස්ක් එක මැනේජ් කරලා ඩේ ට්‍රේඩ් කරන ක්‍රමය. අපි කර 15 මිනිත් chart එකේ බලුවොත් වෙනවා මේ 15 මිනිත් chart එක. මෙතන කෙනෙකුට ඒක 1 hour chart එකේ නැත්නම් 4 hour chart එකේ කරන්න පුළුවන් නැත්නම් මේ strategy එක daily chart එකේ වුණත් swing trade එකක් විදියටත් වැඩ කරනවා. ඒක ඔයාගේ ප්‍රෙෆරන්ස් එක අනුව කරාට කමන්නේ වැදගත් වෙන්නේ මේ ස්ට්‍රැටජි ඉගෙන ගැනීම ඊට පස්සේ ට්‍රේඩ් කරන්න පුළුවන් දැන් අතරම 15 minute chart එකට වඩා මම usually US stock trade කරන්නේ 5 minute 2 minute chart මම ගොඩක් scalping පැත්තට ඒ කියන්නේ තම සුළු කාලෙකින් buy කරලා sell කරන style එක තමයි scalping කියන්නේ දවසක් ඇතුළත කියන්නේ පුංචි කාලයක සම scalps ප්‍රගානකින් සම් වෙනවා තියෙනවා එවැනි fast trading system එකක් තමයි day trading කියන්නේ. නමුත් මේක තමයි ඔයා long version එකේ ඉඳලා එන්න ඕන අවසන් version එක. ගොඩක් අය මේ version එකෙන් පටන් ගන්නවා. මේ version එක පටන් ගත්තට කමන්නේ. හැබැයි සල්ලි නොදා මේ version එකේ යම් expertise එකක් grow කර ගන්නකම් සල්ලි නොදා මේක practice කරන්න ඕන. නැතු මේ ක්‍රමේ සල්ලි දාලා පටන් ගත්තොත් ලොකු loss එකකට යන්න පුළුවන්. මම කරේ මේ ක්‍රමේ. ඉතින් ඒක වැරදි නිසා තමයි මම ඔයාලට නිවැරදි ක්‍රමය Patreon හරහා YouTube හරහා පව මගේ way trading videos වල බලන්න මම කියලා දීලා තිනවා. ඉතින් ඒකේ real time trading තමයි Patreon හරහා සිද්ධ වෙන්නේ. interested නම් ඔයාලා join වෙන්න පුළුවන්. සයිෆ්ඩීන් එමෝස් කියන්නේ Bitcoin standard කියන පොත ලියපු පොතේ කතෘවරයා කියපු විශේෂ කතාවක් තියෙනවා මේක crypto T තමයි මේක share කරේ Bitcoin adoption එක තවදුරටත් බැංකු වලටවත් financial institutions වලටවත් option එකක් නෙවෙයි BlackRock Bitcoin adopt කරේ අපිට ආදරයට නෙවෙයි මේක නිකන් gun powder එකක් ඒ කියන්නේ වෙඩි බෙහෙත් වගේ Bitcoin කියන්නේ නිකන් වෙඩි බෙහෙත් වගේ. එතකොට ඔයා ආමි එකක් නම් ඔයා වෙඩි බෙහෙත් adopt කරේ නැත්නම් ඔයා ඊට පස්සේ exist වෙන්න බෑ ඔයාට. ඔයා automatically ඩයිනෝසර් වගේ නැතරම නැති වෙලා යනවා. ඒ වගේම තමයි financial institute එකක් නම් ඔයා මේක තමයි financial gunpowder. Bitcoin කියන්නේ financial gunpowder. ඉතින් රටක් financial institution එකක්
මේක ඇඩොප්ට් කරේ නැත්තම් ඔයාත් එක්සිස්ට් වෙන්න බෑ. ඔයාත් ගන් පවුඩ් මේ ඩයිනෝසර් කෙනෙක් වගේ වෙලා යනවා කියන කතාව තමයි කියන්නේ. මේක මට ප්ලේ කරන්න පුළුවන් වීඩියෝ එකක්ද දන්නේ නැහැ. කෙසේ වෙතත් තප්පර කිහිපයක් ප්ලේ කරන්න. අහලම බලන්න. සයිෆ් ඩිනමෝස්. It's not optional. I mean, you will either move there or you will watch your wealth lose its value as the people who put their money there appreciate. I mean, just think about it. If you have $1 million and you put them in a currency that's constantly depreciating, or somebody has $10,000 and puts them in a currency that's constantly appreciating, it's only a matter of time until they overtake you. And ඒක තමයි කතාව. දැන් ඔයා ගාව මිලියනයක් තියෙනවා නම් ඒක ඔයා මිලියනේ තියන් ඉන්නවා රටක ඩිප්‍රීෂিয়েට් වෙන ඩීවැලියු වෙන වැඩකට නැති කරන්සි එකකින් තියන් ඉන්නවා මිලියනයක්. ඒ කරන්සි ඕන එකක් වෙන්න පුළුවන්. ඒ වගේම තව 10000ක් තියෙන කෙනෙක් ඒ 10000 තියන් ඉන්නවා බිට්කොයින් වලින්. එතකොට සයිඩිනමෝස් කියනවා මේක කාලය පිළිබඳ ප්‍රශ්නයක් විතරයි. අර බිට්කොයින් 10000ක් තියන් බිට්කොයින් 10000 නෙමෙයි 10000ක මුදල බිට්කොයින් වල තියන් ඉන්න එක්කෙනා අර මිලියන් එකක් තියන් ඉන්න එක්කෙනාව පසු කර යන එක කාලය පිළිබඳ ප්‍රශ්නයක් විතරයි. ඒක ඩෙෆිනිට්ලි සිද්ධ වෙනවා. ඉතින් මේ නිසා තමයි බ්ලැක් රොක් ලෝකේ ඉන්න ලොකුම ෆන්ඩ් මැනේජර් right. එතකොට assets under management තියෙනවා 11.5 trillion. එතකොට එයා දන්නවා බිට්කොයින් වලින් විතරක්ම ඉන්න MicroStrategy වගේ අය ඉදිරියේදී බ්ලැක් රොක් පසු කරන්න ඕන පුළුවන් කියලා. ඒක දෙන්න මොකද MicroStrategy මේජර් ෂෙයාර්හෝල්ඩර් බ්ලැක් රොක්. ඒක වෙනම කතාවක්. නමුත් මේක තමයි සිද්ධ වෙන්න පුළුවන් බේසික් ප්‍රින්සිපල් එක තියෙන නිසා තමයි සයිෆ්‍රීන මෝස් කියන්නේ you have to adopt Bitcoin. There is no way out. You have to adopt. If you're an army, if you do not adopt gunpowder, you do not exist anymore. ඒ වගේ කතාවක් තමයි මෙතන කියන්නේ. ඉතින් ලස්සන කතාවක්. Bitcoin ගැන සැක සංකා තියෙන කෙනෙකුට මේ ආගියුමන්ට් එකම ඇති. Bitcoin පැත්තට නැමෙන්න. Metaverse සම්බන්ධ නිවුස් එකක් තියෙනවා. The British Museum will enter the metaverse via the sandbox. sandbox එක හරහා බ්‍රිතාන්‍ය කෞතුකාගාරය මේ වෙනකොට බ්‍රිතාන්‍ය කෞතුකාගාරය මම අහලා තියෙන විදිහට අපේ රටේ ගොඩාක් ලංකාවේ ගොඩාක් ඓතිහාසික වටිනාකමක් තියෙන ගොඩාක් දේවල් තැන්පත් කරලා තියෙන තර රටක මියුසියම් එකක් බව දන්නවා. ඒකසේ වෙතත් the cultural institution plans to establish an interactive space within the Ethereum based world as well as offer up NFT collectibles බව දෙන්න plan කරලා තියෙන බව මිටාවර්ස් ගැන කාලෙකට වැටලා තිබ්බ දැන් ඔන්න ආපහු පොඩි නිවුස් එන්න පටන් ගන්න තියෙනවා මිටාවර්ස් එක ගැන මේ පේන්නේ නිව්යෝක් නගර මැදේ තිබ්බ ක්‍රේන් එකක් අරන් වැටෙන හැරි බිට්කොයින් එක්ක බලපුවම රටක ට්‍රැඩිෂනල් ෆයිනෑන්ස් නැත්නම් ට්‍රැඩිෂනල් ෆියට් කරන්සි එකට සිද්ධ වෙන්නේ දැනට සිද්ධ වෙමින් තියෙන්නේ ඔන්න ඔය වැනිම දෙයක් බව තමයි මට කියන්න තියෙන්නේ බිට්කොයින් එක්ක අනිකුත් කරන්සි වලට සිද්ධ වෙන දේ. ඒකට තව ඊට වඩා හොඳ උදාහරණයක් පෙන්වනවා නම් මේ තියෙන්නේ බිට්කොයින් ආකයිව් දාලා තියෙන්නේ ටර්කිෂ් ලීරා chart එක බිට්කොයින් ප්‍රයිස් එක ලීරා chart එකත් එක්ක ලීරා ප්‍රයිස් එකත් එක්ක බලපුවම බිට්කොයින් වල හැසිරීම තමයි මේ පේන්නේ. එතකොට බිට්කොයින් ලීරත් එක්ක බලද්දී නැවත all time high එකකට reach කළ බව පේන්න තියෙනවා. ඉදිරියේදී මේ all time high එකෙන් break වෙලා බිට්කොයින් price එක ලීරට සාපේක්ෂව ඉහළ යා හැකි. එතකොට මේකේ opposite එක තමයි ලීරට බිට්කොයින්ට සාපේක්ෂව ලීරා price එක මේකේ අනිත් පැත්තට යනවා. downward trending. එතකොට දැන් ලීරා price එක බිට්කොයින් coin වලට සාපේක්ෂව පහළට වැටලා support එකක් try කරමින් ඉන්නවා. ඔය support එකෙන් කඩා වැටෙන්නත් ඉතාම ළඟයි. අර crane එක කඩා වැටෙනවා වගේම මේ රටේ inflation එක 40% inflation එක interest rate එක බැලුවොත් 17.5%. ඉතින් මේක ඉදිරියේදී කඩා වැටීමට නියමිතයි. මෙවැනි traditional fiat currencies රටවල් ගණනාවක කඩා වැටීමට නියමිතයි. ඔයාම එතකොට කල්පනා කරලා බලන්න ඔයාගේ සල්ලි ටික Bitcoin වලද තියාගන්න එහෙම නැත්නම් ඔය කියන traditional fiat currency එකෙන්ද තියාගන්න කියන එක. ඉතින් මම කියන්නේ 100% ඔයාලට Bitcoin වලින්ම හිටිය යුතුයි කියලා. නමුත්
සලකා බලන්න වටිනවා යම් පර්සන්ටේජ් එකක්වත් බිට්කොයින් වලින් තියාගන්නවද නැද්ද කියන එක. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු බලමු.